දවසක් හැම දෙනාටම හදිසියෙම වීඩියෝ එකක් කරන්න උනේ මම කලින් දාපු වීඩියෝ එක පිළිබඳව. මොකද ඒක මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා කියලා තිබ්බා. නමුත් මම ට්‍රේඩින් විව් එකේ පබ්ලිෂ් කරාට පස්සේ ඒක රිජෙක්ට් කරලා තිබ්බා මේ එකෙන්. ඒගොල්ලන්ගේ තියෙන ටර්ම්ස් ඇන්ඩ් කන්ඩිෂන් වලට පොඩ්ඩක් පිටින් මම ගිහිල්ලා තිබ්බ නිසා රයිට් ඒ නිසා මට මේක ඒ වෙලාවේ පබ්ලිෂ් කරගන්න බැරි වුණා හරියට. එතකොට අනිත් එක ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා මේක ලින්ක් එක නැහැ නේද කියලා. මම ඒකයි මේ හදිසියෙම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. රයිට් එතකොට පේනවාද මේ දැන් ඉන්ඩිකේටර් එක මම ඇඩ් කරගෙන තියෙන්නේ. එතකොට මම මේක මුලින් ඉඳලම පෙන්නන්නම් කොහොමද අපි මේක ට්‍රේඩින් විව් එකට ඇඩ් කරගන්න කියලා. රයිට් මම එතකොට මේ ස්ක්‍රිප්ට් එක ලියපු එක වෙනම ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකක් විදිහට මම හදාගෙන තියෙන්නේ. මම මේ ටෙක්ස්ට් ඩොකියුමන්ට් එක හදලා මම ගෲප් එකට ෂෙයා කරලා තියෙනවා. රයිට් එතකොට මේක කෙනෙක්ට ට්‍රේඩින් විව් එකට ඇඩ් කරගන්න අවශ්‍ය නම් මේක ඇත්තටම ටෙලිග්‍රෑම් ගෲප් එකට ගිහිල්ලා ෆයිල් සෙක්ෂන් එකෙන් තමයි මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ කොපි කරලා ෆයිල් එකට ඇවිල්ලා පේස්ට් කරලා තමයි අපි ඇඩ් කරගන්න ඕනේ. රයිට් දැන් ඔය දේ සමහර කට්ටිය දන්නේ නැති කරගන්න විදිය කොහොමද ෆයිල් එඩිටර් එකෙන් ස්ක්‍රිප්ට් එකක් අපි මේ ට්‍රේඩින් විව් එකට ඇඩ් කරගන්න කියලා. රයිට් මම ඒක නොදන්න කෙනෙක් හිටියොත් කියලා විදිහට මම නොදන්නම කෙනෙක්ට විදිහට තමයි මේක කියලා දෙන්නේ. එතකොට යාළුවට පුළුවන් මේක ප්‍රශ්නයක් නැතුව ඇඩ් කරගන්න. රයිට් එතකොට මුලින්ම ඔයගොල්ලන්ට මම ලින්ක් දෙක දාලා තියන්නම්. ටෙලිග්‍රෑම් ගෲප් එකේ ලින්ක් එක මම දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. එතකොට මේ වීඩියෝ එකේ සහ මම කලින් කරපු වීඩියෝ එකේ එතකොට කෙනෙක් මේ වීඩියෝ එක බැලුවත් ඒ වීඩියෝ එක බැලුවත් ඒගොල්ලන්ට ලින්ක් එක හරහා ගියාම කෙලින්ම ටෙලිග්‍රෑම් ගෲප් එකට මේ තමයි එන්න වෙන්නේ. රයිට් එතකොට සමහර විට මේකේ ජොයින් වෙන්න කියලා කියයි, සමහර විට ජොයින් වෙන්න කියන්නේ නැති වෙයි. රයිට් එතකොට කැමති කෙනෙක්ට ජොයින් වෙලා හෝ මේ නොවි මේ දේ ගන්න පුළුවන්. රයිට් එතකොට ලින්ක් එකෙන් ගියාම මේ වගේ තමයි එන්නේ. ට්‍රේඩ් සාමාන්‍යයෙන් ඔයාලගේ තියෙන ගෲප් ටිකත් එක්ක සාමාන්‍යයෙන් මේ වගේ තමයි පෙන්නන්නේ ගෲප් එක. රයිට් එතකොට ජොයින් වෙච්ච නැති කෙනෙක්ට මෙතනින් ජොයින් කියලා බටන් එකක් මේ ටැබ් එකක් තියෙයි. රයිට් එතකොට එතනින් ජොයින් වෙන්න පුළුවන් කැමති කෙනෙක්ට. රයිට් ඊට පස්සේ අපි මෙතන මේ ට්‍රේඩින් මයින්ඩ් කියන මෙනු එකට ක්ලික් කරපුවාම මම මේක මේ කම්පියුටර් එක කරන්න විදිය තමයි මම කියන්නේ. ෆෝන් එකෙත් මහ ලොකු වෙනසක් නැහැ. මේ විදියටම වගේ තමයි තියෙන්නේ. රයිට් එතකොට අපිට මෙතන කැටගරි කරලා තියෙනවා ෆොටෝස්, වීඩියෝස්, ෆයිල්ස්, ඔඩියෝ ෆයිල්ස්, ඕම කියලා ෂෙයාර්ඩ් ලින්ක්, වොයිස් මැසේජ් ඔහොම තියෙනවා. රයිට් එතකොට මම මේක ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකක් හදමු නිසා මේ ෆයිල් කියන සෙක්ෂන් එකේ තමයි මේක තියෙන්නේ. රයිට් ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් ට්‍රේඩින් මයින්ඩ් ස්ට්‍රැටජි කියලා ගහපුවාම ට්‍රේඩින් මයින්ඩ් ස්ට්‍රැටජි කියලා ගහපුවාම මෙහෙම පෙන්නනවා. නැත්තම් මෙතනින් පහළට ස්ක්‍රෝල් කරලා බලන්න පුළුවන්. රයිට් ඊට පස්සේ මෙහෙම ක්ලික් කරපුවාම සමහර විට ඩවුන්ලෝඩ් කරන්න කියලා කියයි. රයිට් එහෙම වුණොත් ඔයගොල්ලෝම ඩවුන්ලෝඩ් කරන්න කිලෝබයිට් 4ක 5ක වගේ ප්‍රමාණයක් තියෙන්නේ මේක. රයිට් ඊට පස්සේ නෝට්පෑඩ් එකෙන් ඕපන් කරගන්න. මොකද වෙලාවකට වර්ඩ් එකෙන් එහෙම ඕපන් කරපුවම සමහර දේවල් පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. රයිට් ඒ නිසා මේක පුළුවන් තරම් නෝට්පෑඩ් එකෙන්ම ඕපන් කරගන්න බලන්න. රයිට් ඊට පස්සේ මේක අපි ඔක්කොම ටික කොපි කරගන්න ඕනේ. රයිට් අපිට ඕන නම් මෙහෙම මවුස් පොයින්ටර් එකේ කර්සර් එක මෙහෙම කොනට ක්ලික් කරලා පහළට ඩ්‍රැග් කරගන්නත් පුළුවන්. රයිට් නැත්තම් රයිට් ක්ලික් කරලා සිලෙක්ට් ඕල් කරන්නත් පුළුවන්. රයිට් නැත්තම් කීබෝඩ් එකෙන් control press කරගෙන ඒ අකුර press කරපුවාම shortcut key එකේ control A තමයි select all කරන්නේ. රයිට් එහෙම අපිට select කරගන්නත් පුළුවන්. රයිට් ඊට පස්සේ අපිට මේක right click කරලා copy කරගන්න පුළුවන්. නැත්තම් shortcut key එක keyboard එකේ control C රයිට් එහෙම shortcut එකෙන් හෝ right click කරලා copy කරගන්න පුළුවන්. රයිට් එහෙම copy කරගත්තට පස්සේ අපි trading view එකට යන්න අවශ්‍ය වෙනවා. රයිට් trading view එකට ගියාම trading view එකේ පල්ලෙහා තියෙනවා මෙතන tab වගේක් තියෙනවා. ඒ tabs වල තියෙනවා මෙතන pine edit කියලා. රයිට් pine edit එක open කරපුවාම මේ විදිහට තමයි පෙන්වන්නේ. රයිට් මම මේක full screen එකට දාගන්න. රයිට් ඕගොල්ලන්ටත් pine edit මේ විදිහට තමයි මුලින්ම open කරන්න. ඕපන් කරපුවාම පෙන්වන්නේ. ඒ කියන්නේ අපි ස්ක්‍රිප්ට් එකක් මේකට මොනවත් ඇඩ් කරලා නැත්තම් මේ විදිහට තමයි පෙන්වන්නේ. නැත්තම් කෙනෙක්ට මෙතනින් ඕපන් ගිහිල්ලා ඒ කියන්නේ මෙතන මොනවා හරි තියෙනවා නම් රයිට් ඔහොම මොනවා හරි තියෙනවා නම් කෙනෙක්ට පුළුවන් මෙතනින් ඕපන් ගිහිල්ලා new blank indicator කියන එක තෝරගන්න. රයිට් එතකොට මේ වගේ තමයි
ආයෙත් පෙන්වන්නේ. රයිට් දැන් මතක තියාගන්න අපි අර කොපි කරගත්ත එක මේක මෙහෙම තියෙනකොට පේස්ට් කරොත් එහෙම මේ ස්ක්‍රිප්ට් එක වැඩ කරන්නේ නැහැ. රයිට් ඒ නිසා අපි මේක control A press කරලා මේක select all කරගන්නවා. රයිට් නැත්තම් කර්ස් එක මේ කොනේ ඉඳලා අනිත් කොනට අරගෙන select all කරගෙන අපිට පුළුවන් එක backspace එකෙන් අයින් කරලා දාන්න ඔක්කොම. රයිට් ඊට පස්සේ මතකද අපි අතන කලින් notepad එකෙන් copy කරගත්ත ස්ක්‍රිප්ට් එක ඊට පස්සේ අපිට පුළුවන් මේක right click කරලා paste කරන්න. right නැත්නම් control V press කරලා shortcut key එක control V keyboard එකේ මේක මම මේ කියන්නේ Windows computer එක. එතකොට control V press කරලා අපිට paste කරගන්න පුළුවන්. right එතකොට මේ විදිහට තමයි මේක add වෙන්නේ. මතක තියාගන්න මේකට කිසිම මොහොතක එක ඩොට් එකක්වත් කමා එකක්වත් මේක ස්ලෑෂ් ලකුණක්වත් මොනවත්ම අඩු කරගන්න තියාගන්න එපා. රයිට් ඒකයි හැම වෙලාවෙම කියන්නේ නෝට්පෑඩ් එකෙන් උනත් කොපි කරගන්නකොට මේක අනිවාර්යෙන් සිලෙක්ට් ඕල් කරලම කොපි කරගන්න කියලා. මොකද අපි සාමාන්‍යයෙන් මෙහෙම ඩ්‍රැග් කරනකොට එක ඩොට් එකක් හරි මිස් වුණොත් ස්ක්‍රිප්ට් එක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. පුළුවන් නෙමෙයි ගොඩක් වෙලාවට වැඩ කරන්නේ නැහැ. රයිට් ඊට පස්සේ මෙහෙම ඒ දේ කරගත්තට පස්සේ අපිට පුළුවන් මේක ෆයිල් එක සේව් කරගන්න. රයිට් සේව් කරපුවාම ඔයගොල්ලන්ට මෙතන නමක් දෙන්න එනවා ස්ක්‍රිප්ට් එකට නේම් එකක් දෙන්න. මම මේක trading mind trading mind strategy 2 කියලා දීලා සේව් කරනවා. right ෆයිල් එක සේව් වුණා. දැන් ඊට පස්සේ අපිට පුළුවන් ඉන්ඩිකේටර් එකට ගිහිල්ලා මේක ඇඩ් කරගන්න පුළුවන්. නැත්නම් අපිට මෙතනින්ම කෙලින්ම මේ add to chart කියන එකට දුන්නම අපිට කෙලින්ම chart එකට ඉන්ඩිකේටර් එක ඇඩ් වෙනවා. පේනවාද මෙතන? ඔයාලට ඉන්ඩිකේටර් එක ඇඩ් වෙලා තියෙනවා. right ඊට පස්සේ දැන් මේක මෙහෙම හැම වෙලාවෙම නැති නිසා මම ඊට පස්සේ කොහොමද ඇඩ් කරගන්නේ කියලා කියන්න. right ඊට පස්සේ සාමාන්‍යයෙන් chart එකට මේ trading view එකට ආවට පස්සේ අපිට සුපුරුදු විදිහට indicators ඇඩ් කරගන්න විදිහට ගිහිල්ලා මේක ඕපන් කරපුවාම ගොඩක් කට්ටියට පෙන්නන මේ favorite කියන දේ. ඊට පස්සේ මෙතන මේ my script කියලා තියෙනවා ටැබ් එකක්. right ඒක ක්ලික් කරපුවාම පේනවා ඇති පහළට ඇවිල්ලා තියෙනවා trading mind strategy 2 කියලා. මේ දැන් අර මම pine edit එකට ගිහිල්ලා save කරලා මේ දාගත්ත strategy එක. right ඊට පස්සේ අපිට ඕන නම් මේක star mark එක දීලා අපිට පුළුවන් මේක favorite කරගන්න. එතකොට අපිට මේ favorite tab එකට මේක add වෙනවා. පේනවාද මෙතනට add වෙලා තියෙනවා. right ඊට පස්සේ අපි මේ ක්ලික් කරපුවාම ආයි chart එකට add වෙනවා. right ඊට පස්සේ අර මම කලින් වීඩියෝ එකේ කරා මේක settings අනම්මනම් ඒවා කරන විදිය ඊට පස්සේ මේ දේවල් ටික normally කරගෙන යන්න තමයි තියෙන්නේ. right එතකොට මට මූලිකවම උනුනේ මේ වීඩියෝ එක මේ pine edit හරහා කොහොමද අපි script එකක් add කරගන්නේ කියන එක. right එතකොට මේකට විතරක් අදාළ නැහැ මේක. ඔයාලට ඕනම වෙලාවක කෙනෙක් script එකක් දුන්නොත් script එකක් හම්බුනහම ඔයාලට පුළුවන් මේක trading view එකට දාගෙන strategy එක test කරලා බලන්න. right indicator එක test කරලා බලන්න. right එතකොට මතක තියාගන්න ඕන දේ තමයි pine edit එකට edit කරනවා නම් මොනවා හරි ඒ අදාළ විදිහට පිළිවෙලට එකක්වත් නොඅඩුව කරගන්න ඕනේ. right දැන් මානිත් දේ තමයි මතක තියාගන්න pine edit එකට මොනවා හරි අපි මෙහෙම ඇඩ් කරාට පස්සේ ඔයගොල්ලන්ගේ අතින් වැරදිලා හරි ඩොට් එකක් කමා එකක් අකුරක් මොනවා හරි ඔය වගේ දෙයක් වැදුනොත් මේක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. right පේනවද මම දැන් මෙතනින් add to chart කියලා දුන්නා. එතකොට ඔයාලට පේනවද මෙතන දෙනවා chart එක fail වෙලා තියෙනවා. right එතකොට line 108 වෙනි line එකේ අපිට මෙතන පෙන්නනවා මේ match වෙන්නේ නැති characters වගේක් තියෙනවා කියලා. right එතකොට අපිට ඒ වගේ දෙයක් වුණොත් error එකක් ආවොත් අපිට පුළුවන් මේක error එක බලා ගන්න. මොකද line එකත් එක්ක දීලා තියෙනවා. පේනවද 108 වෙනි එකේ මම 108 වෙනි line එක තමයි මම type කරේ. මේ ටික අයින් කරලා add to chart දුන්නම chart එකට add කරගන්න පුළුවන්. right මම හිතනවා ওই ටික තේරෙන්නේ නැති කියලා. මූලිකවම කියන්න ඕනේ ওই ටික කොහොමද මේ ඉන්ඩිකේටර් ඇඩ් කරගන්න කියන දේ. මොකද ගොඩක් කට්ටිය මට කියලා තිබ්බා කමෙන්ට් උත් දාලා තිබ්බා මේ ලින්ක් එක නැහැ කියලා. ඇත්තටම උනේ අර ප්‍රශ්නේ මේ trading view එකේ publish කරපු එක අයින් කරා. right ඒ නිසා දැන් මෙහෙම pine edit එකෙන් දාගත්තම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මේක අපි ලියපු ස්ක්‍රිප්ට් එකක් විදිහට තමයි ඔයගොල්ලන්ගේ chart එකට add වෙන්නේ. ඒ නිසා මෙහෙම දාගත්තම මුකුත්ම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සහ මම පබ්ලිෂ් කරලා තියෙනකොට ෆේවරිට් කරගත්ත කට්ටියට ප්‍රශ්නයක් වෙන්නේත් නැහැ ඉන්ඩිකේටර් එක පිළිබඳව.
එයාලටත් ප්‍රශ්න නැතුව එක ෆේවරිට් එකේ තියාගෙන ඉන්න පුළුවන්. රයිට්, එතකොට ওই විදිහට තමා කරගන්නේ. මේ දේවල් ටික කියන්න ඕනේ ওই ටික. දැනට මේක වීඩියෝ එක මෙතනින් මම නවත්තන්නම්. රයිට්, පරිස්සමට ට්‍රේඩ් කරගෙන යන්න. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. රයිට්, සුබ දවසක් හැමෝටම.